අයන්න. අයන්න යනු අම්මා. අම්මා. ආයන්න. ආයන්න යනු ආතා. ආතා. ඇයන්න. ඇයන්න යනු ඇතා. ඇතා. ඈයන්න. ඈයන්න යනු ඈනුම. ඈනුම. ඉයන්න. ඉයන්න යනු ඉනිමග. ඉනිමග. ඊයන්න. ඊයන්න යනු ඊතල. ඊතල. උයන්න. උයන්න යනු උණගස. උණගස. ඌයන්න. ඌයන්න යනු ඌරා. ඌරා. එයන්න. එයන්න යනු එළුවා. එළුවා. ඒ යන්න. ඒ යන්න යනු ඒ දණ්ඩ. ඒ දණ්ඩ. ඔයන්න. ඔයන්න යනු ඔටුවා. ඔටුවා. ඕයන්න. ඕයන්න යනු ඕලු. ඕලු. කයන්න. කයන්න යනු කපුටා. කපුටා. ගයන්න. ගයන්න යනු ගස. ගස. චයන්න. චයන්න යනු චන්ද්‍රිකාව. චන්ද්‍රිකාව. ජයන්න. ජයන්න යනු ජම්බු. ජම්බු. ටයන්න. ටයන්න යනු ටයරය. ටයරය. ඩයන්න. ඩයන්න යනු ඩක්කුව. ඩක්කුව. මූර්තජ නයන්න. මූර්තජ නයන්න යනු ණය. ණය. තයන්න. තයන්න යනු තලගොයා. තලගොයා. දයන්න. දයන්න යනු දර. දර. නයන්න. නයන්න යනු නරියා. නරියා. පයන්න. පයන්න යනු පළතුරු. පළතුරු. බයන්න. බයන්න යනු බල්බය. බල්බය. මයන්න. මයන්න යනු මදුරුවා. මදුරුවා. යයන්න. යයන්න යනු යතුර. යතුර. රයන්න. රයන්න යනු රඹුටන්. රඹුටන්. ලයන්න. ලයන්න යනු ලන්තෑරුම. ලන්තෑරුම. වයන්න. වයන්න යනු වඳුරා. වඳුරා. සයන්න. සයන්න යනු සරම. සරම. හයන්න. හයන්න යනු හංසයා. හංසයා. සංඥක ලයන්න. සංඥක ලයන්න යනු ළමයා. ළමයා. ග. ග යනු ගඟ. ගඟ. ඩ. ඩ යනු හොඬ. හොඬ. ද. ද යනු කඳ. කඳ. අං. අං යනු අං තට්ටුව. අං තට්ටුව. බ. බ යනු අඹ. අඹ..